එවරිවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම ඔයාලට කියලා දෙන්න හිතුවේ මේ දීපාවලි කාලෙටම හරියන කෑමක්. ඒ තමයි බූන්දි ලඩ්ඩු. මේ බූන්දි ලඩ්ඩු එක හදාගන්න හරිම ලේසියි. ඒ වගේම හරිම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි මේකට ඕන වෙන්නේ. ලඩ්ඩු වල රස ගැන නම් ඉතින් අමුතුවෙන් කියන්න දෙයක් නෑනේ. ඒක වෙනමම රසක්. ඉතින් මේ බූන්දි ලඩ්ඩු හදාගන්න වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන කඩල පිටි කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. සීනි කෝප්ප දෙකයි. ගී මේස හැඳි එකක් අරගෙන තියෙනවා. කහ පාටින් කලරින් අරන් තියෙනවා. බේකින් සෝඩා තේ හැඳි කාලයි. කජු ටිකකුයි වියලි මිදි ටිකකුයි අරගෙන තියෙනවා. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මුලින්ම කඩල පිටි වලට බේකින් සෝඩා තේ හැඳි කාලා දාගන්නවා. දැන් අපි මේක පොඩ්ඩක් කලවම් කරගමු. ඊළඟට වතුර ටික ටික දාගෙන උකු බැටර් එකක් හදා ගන්න ඕන. ඔන්න ඔයාලා බලා ගන්නකෝ. මෙන්න මේක තමයි පදම. මේ ගානට ගන්න ඕන. ඊළඟට මේකට කහ පාට කලරින් බිංදු දෙකක් විතර දාගන්නවා. කලරින් අවශ්‍යම නැහැ. ඔයාලා කැමති නම් දාගන්න. ඊළඟට වාජනයක් ලිපේ තියෙන තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට හදාගත්ත කඩල පිටි මිශ්‍රණේ හැන්දර ටිකක් අරගෙන මේ විදිහට දාගන්නවා. මේ පිටි බැටර් එක තෙලට දාගද්දී හැඩයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට කැමති නම් ලොකු තෙල් හැන්දකට පිටි බැටර් එක දාලා ඒක මේ විදිහට තෙලට වක් කරගන්නත් පුළුවන්. මේක වැඩි වෙලා බැද ගන්න ඕන නෑ. මේ පැත්ත ටිකක් වෙලා තියලා අනිත් පැත්ත හරව ගන්නවා. අපිට මේ ටික කරවෙන්න බැද ගන්න උවමනා වෙන්නේ නෑ. ටිකක් මැද තැම්බෙන්න විතරයි ඕන. දැන් මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බැද ගන්න. මේ තියෙන්නේ අපි බෙදගත්ත බූන්දි ටික. ඊළඟට ග්‍රයින්ඩර් කප් එක අරගෙන මේ විදිහට ලොකු කෑලි පොඩියට කඩලා දාගන්න ඕන. අපි මේ ටික ග්‍රයින්ඩ් කරද්දී කුඩු වෙන්නම ග්‍රයින්ඩ් කරන්නේ නැහැ. ස්විච් එක ඔන් කළා, ඕෆ් කළා. ආයි ඔන් කළා, ඕෆ් කළා. දෙපාරයි. ඊට වැඩිය කුඩු කරගන්න එපා. අපිට මේක කෑලි හැපෙන්න තියෙන්න ඕන. එතකොට තමයි රස. දැන් අපි මේක ග්‍රයින්ඩ් කරගමු. මේ බලන්නකෝ. මෙන්න මේ ගානට තිබුණාම ඇති.
මං ඔයාලට මේක පිඟානකට දාලා පෙන්නන්නම්කෝ. මේ බලන්න පොඩි පොඩි කෑලි හිටින්න තමයි අපි ග්‍රයින්ඩ් කරගන්න ඕන. එතකොට කෑලි හැපෙද්දි හරිම රසයි. ඊළඟට භාජනයක් ලිපේ තියලා සීනි දාගන්නවා. සීනි වලට වතුර කෝප්ප එකක් දාගන්නවා. දැන් අපි සීනි ටික හොඳට දිය කරගන්න ඕන. ඊළඟට ලුණු තේ හැඳි කාලක් මම මේකට එකතු කරගන්නවා. කරඳ මුංගු කරල් 5ක් 6ක් වගේ එකතු කරගන්නවා. මේ බලන්න හොඳට බුබුලු දාගෙන සීනි සිරප් එක හැදිලා තියෙන්නේ. මේ වෙලාවේ ඇඟිලි දෙකට පොඩ්ඩක් අරගෙන බලන්න මේ විදිහට නූලක් වගේ එනවද කියලා. මෙන්න මේ විදිහට එන්න ඕන. දැන් සුගර් සිරප් එක හරි. ඊළඟට භාජනයක් ලිපේ තියලා ගී මේස හැන්දක් දාගන්නවා. මුලින්ම කටු ටික බෙද ගන්නවා. ඊළඟට වියලි මිටි ටිකත් මේ විදිහට දාගෙන ටිකක් බෙද ගන්නවා. දැන් මම සුගර් සිරප් එක වෙනම භාජනයකට මාරු කරගත්තා. කරදමුඟු කරල් ටිකත් අයින් කරගත්තා. ඊළඟට කලින් හදාගත්ත බූන්දි ටික මේ පැණියකට දාගමු. බෙදගෙන හීනියට කපාගත්ත කජු ටිකයි වියලි මිටි ටිකයි මම මේකට දාගත්තා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. මේක රස්නේ පිටින් අපිට ලඩු හදාගන්න අල්ලන්න බැහැනේ. අනික බූන්දි වලට හොඳට පැණි ටික උරා ගන්නත් ඕන. ඒ නිසා මේක අපි පැයක් විතර වහලා පැත්තකින් තියාගමු. මේ බලන්න දැන් පැණි ටික හොඳට උරාගෙන තියෙන්නේ. අපි දැන් ලඩු හදාගමු. මේ විදියට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත බූන්දි ලඩු ටික. මේකේ රස ගැන නම් කතා කරලා වැඩක් නැහැ. පුදුම රසක් තියෙන්නේ. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ඔයාලට සුබ දීපාවලි උත්සවයක් වේවා.